සුබ දවසක් යාළුවෝ හැමෝටම. අද මම හදන්න කියලා දෙන්නේ තෙල් ගොඩාක් අඩුවෙන් සෝයා සෝස් නැතිව chili paste එකක් පහසුවෙන්ම හදන ආකාරයයි. අපි බලමු මොනවාද chili paste එක හදන්න ඕන වෙන්නේ කියලා. හොඳින් සෝදාගත් කූනිස්සු ග්‍රෑම් 50ක්, කෑලි මිරිස් ග්‍රෑම් 50ක්, සියඹල ඇට 5ක් 6ක් මේ විදිහට වතුර දාලා තියාගන්න. ඉඟුරු පොඩි කෑල්ලක්, සුදු ලූණු බික් 3ක් කපාගෙන ලූණු ගෙඩි භාගයකුත් මේ විදිහට කපලා ගන්න. අපි දැන් මුලින්ම කූනිස්සු ටික රෝස් කරගමු. මේ වගේ භාජනයක් ලිපේ තියලා කූනිස්සු ටික දාගන්න. අඩු ගින්දරේ විනාඩි 5ක් 6ක් විතර රෝස් කරගත්තාම ඇති. මේ කූනිස්සු ටිකක් නිමෙන්න තියලා අපි බ්ලෙන්ඩර් කරගමු. විනාඩියක් විතර බ්ලෙන්ඩර් කරගත්තාම හොඳටම ඇති. දැන් අපි ඉඟුරු සුදු ලූණු ටික මේ විදිහට බ්ලෙන්ඩර් කරගමු. බ්ලෙන්ඩර් ලොකු කප් එක අරගෙන අපි කුඩු කරගත් කූනිස්සු ටිකයි කෑලි මිරිස් ටිකයි මේකට මෙහෙම දාගන්න. ඒකටම අපි අර ගත්ත ඉඟුරු සුදු ලූණු පේස්ට් එකත් දාගන්න. වතුර පෙගෙන්න තියපු සියඹල ඇට ටික මේ විදියට ගන්න. සියඹල ඇට දාන්න එපා. සියඹල ඉස්ම ටික මේ විදියට දාගන්න. සීනි මේස හැඳි 3ක් විතර මම එකතු කර ගන්නවා. දැන් අපි මේ ඔක්කොම ආයේ විනාඩියක් විතර බ්ලෙන්ඩර් කරගමු. මේ තියෙන්නේ අපි හදාගත්ත පේස්ට් එක. පෑන් එකක් රත් වෙන්න තියලා තෙල් මේස හැඳි 2ක් විතර දාන්න. තෙල් ටික ලාවට රත් වෙනකොට අපි හදාගත්ත පේස්ට් එක දාගන්න. ටික වෙලාවක් මේ විදියට ටෙම්පරාදු කරගන්න. දැන් අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න රස අනුව. ටික වෙලාවක් ලිපේ තියලා ලිප ඕෆ් කරගන්න. ගොඩක් රසයි මේ chili paste එක. මේ chili paste එක ගොඩක් කල් තියාගන්න ඕන නම් ලූණු දාන්න එපා. ලූණු දැම්මහම ඉක්මනින් නරක් වෙන හින්දා. ශීතකරණයේ මේ chili paste එක සති 2ක් විතර ඔයගලන්ට තියාගන්න පුළුවන්. ඔයාලත් හදලා බලලා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. සුබ දවසක් හැමෝටම.